වෙයිද කාලයක් සිතන්නේ පාතවත් ලොවේ ඇතැයි විරාමය දෙව් මහරජුන් වඩිය ඉක්මනින් දැවෙන්නේ පාතවත් කෙවෙයිද කාලයක් සිතන්නේ පාතවත් ලොවේ ඇතැයි විරාමය දෙව් මහරජුන් වඩිය ඉක්මනින් නන්දෙසින් අනික ජාතින් යුදවදිනු බැනේ අතමකම් බෝවියේ ප්‍රේමිනවේ නන්දෙසින් අනික ජාතින් යුදවදිනු බැනේ අදමකම් බෝවියේ ප්‍රේමිනවේ අන්න කෝලහලය මෙන්න යුදබිය යේසු රහස් ඊමෙ ලකුණ අන්න කෝලහලය මෙන්න යුදබිය යේසු රහස් ඊමෙ ලකුණ දැවෙන්නේ පාතවත් කෙවෙයිද කාලයක් සිතන්නේ පාතවත් ලොවේ ඇතැයි විරාමය මහරජුන් වඩිය ඉක්මනින් දැවෙන්නේ පාතවත් කෙවෙයිද කාලයක් සිතන්නේ පාතවත් ලොවේ ඇතැයි විරාමය දෙව් මහරජුන් වඩිය ඉක්මනින් මානිසා ලොව දනා නුඹ හෙලා දකි පීඩා දුක් ඉරිහැර බෝ විඳින්නති මානිසා ලොවදනා නුඹ හෙලා දකි පීඩා දුක් ඉරිහැර බෝ විඳින්නති යේසු කීවදන් ලොවේ ඉටු වෙමින් තිබේ යේසු රහස් ඊමෙ ලකුණකි යේසු කීවදන් ලොවේ ඉටු වෙමින් තිබේ යේසු රහස් ඊමෙ ලකුණකි දැවෙන්නේ පාතවත් කෙවෙයිද කාලයක් සිතන්නේ පාතවත් ලොවේ ඇතැයි විරාමය දෙව් මහරජුන් වඩිය ඉක්මනින් දැවෙන්නේ පාතවත් කෙවෙයිද කාලයක් සිතන්නේ පාතවත් ලොවේ ඇතැයි විරාමය දෙව් මහරජුන් වඩිය ඉක්මනින් ගාවිනා කම්පන නැග එමින් ලොවේ හද තුල බිය දැනේ රෝව සංගතේ ගාවිනා කම්පන නැග එමින් ලොවේ හද තුල බිය දැනේ රෝව සංගතේ වෙන්න රළු ඉඩෝරයක් සාගත බියක් යේසු රහස් ඊමෙ ලකුණකි මෙන්න රළු ඉඩෝරය සාගත බියක් යේසු රහස් ඊමෙ ලකුණකි දැවෙන්නේ පාතවත් කෙවෙයිද කාලයක් සිතන්නේ පාතවත් ලොවේ ඇතැයි විරාමය දෙව් මහරජුන් වඩිය ඉක්මනින් දැවෙන්නේ පාතවත් කෙවෙයිද කාලයක් සිතන්නේ පාතවත් ලොවේ ඇතැයි විරාමය දෙව් මහරජුන් වඩිය ඉක්මනින් ශුද්ධ වූ නිර්මල දෙව් ස්වභාවයෙන් පූර්ණ වී ජයගත ඉදිමු අපි දනින් ශුද්ධ වූ නිර්මල දෙව් ස්වභාවයෙන් පූර්ණ වී ජයගත ඉදිමු අපි දනින් කැඳවයන්නේ ඒසනින් විශ්වාසී දනන් යේසු රහස් ඊමලන් වියේ කැඳවයන්නේ ඒසනින් විශ්වාසී දනන් යේසු රහස් ඊමලන් වියේ දැවෙන්නේ පාතවත් කෙවෙයිද කාලයක් සිතන්නේ පාතවත් ලොවේ ඇතැයි විරාමයක් මහරජුන් වඩිය ඉක්මනින් දැවෙන්නේ පාතවත් කෙවෙයිද කාලයක් සිතන්නේ පාතවත් ලොවේ ඇතැයි විරාමයක් දෙව් මහරජුන්
වඩිය ඉක්මනින් සිත් පහන් දල්වමින් ශුද්ධ තෛලයෙන් දෙව් පෙමින් සවිබලෙන් ඉදිමු සැදිසොඳින් සිත් පහන් දල්වමින් ශුද්ධ තෛලයෙන් දෙව් පෙමින් සවිබලෙන් ඉදිමු සැදිසොඳින් දෙව් සභාව පිපිදෙනු අවදිව සිටින් යේසුරහස් ඊමලන් වී දෙව් සභාව පිපිදෙනු අවදිව සිටින් යේසුරහස් ඊමලන් වී ඇවෙන්නෙපා තවත් කෙවෙයිද කාලයක් සිතන්නෙපා තවත් ලොවේ ඇතැයි විරාමයක් රජුන් වඩිය ඉක්මනින් දැවෙන්න පාතවත් කෙවෙයිද කාලයක් සිතන්න පාතවත් ලොවේ ඇතැයි විරාමයක්.